උදා වෙච්ච 2021 අවුරුද්ද මගේ යාළුවෝ හැමෝටම සුබම සුබ නව වසරක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ අලුත් අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක විදිහට මම ඔයාලට අරන් ආවේ 2021 අවුරුද්ද ඔයාලට කොහොම වෙයිද කියලා කියන්න පුළුවන් පුංචිම පුංචි ෆන් වැඩකුත් අරගෙන. ඉතින් මේ වැඩේ සිද්ධ වෙන්නේ මෙන්න මෙහිමයි. මම ඔයාලට පෙන්නනවා සිංහල අකුරු පිරිච්ච සටහනක්. මේ සටහනේ ඔයා මුලින්ම දකින වචන හතරෙන් තමයි 2021 අවුරුද්ද ඔයාලට මොන වගේ වෙයිද කියලා කියවෙන්නේ. ඉතින් මේ සටහන දිහා පිළිවෙලකට බලාගෙන යන්න එපා. නිකම්ම මේ සටහන දිහා බලලා ඔයා මුලින්ම දකින වචන හතර අපි හැමෝටම දැනගන්න ඔයාගේ 2021 අවුරුද්ද මොන වගේ වෙයිද කියලා කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම මේ සටහනේ තියෙනවා අපේ ලග්න 12න් එක ලග්නක නමකුත්. අපි බලමු මේ වෙලාව ඉවර වෙන්න කලින් ඔයාට පුළුවන් වෙයිද කියලා ඒ ලග්නේ මොකද්ද කියලාත් හොයාගන්න. වීඩියෝ එක නවත්තන්න නම් ඔට්ටු නෑ. වීඩියෝ එක ප්ලේ වෙද්දි තමයි ඔයා මේ හැම දෙයක්ම කරන්න ඕනි. එහෙනම් මෙන්න අකුරු පිරිච්ච සටහන ඔයාලා හැම දෙනාටම සුබම සුබ නව වසරක් වේවා කියලා නැවතත් ප්‍රාර්ථනා කරනවා.